සිස්ටර් කෙනෙක් වුණේ 1554. පස්සේ මේ අපි එක එක අවුරුද්ද අපේ මේ වවුස් රිනිව් කරනවා. ඒ කියන්නේ ඒ අවුරුදු 5කට පස්සේ ස්ථිර කරනවා. ස්ථිර කෙරුවට පස්සේ තමයි මාව කුරුණෑගලට ඇරියේ. එතකන් හිටියේ රට මේ සිස්ටර්ලා. මේ ඒ අයිරිෂ් අය. ඒගොල්ලන් ඉවර වුණාම තමයි මට ගන්න කිව්වේ ප්‍රින්සිපල් කම. එතන මං අවුරුදු 17ක් හිටියා. ඒ 1900 කීයද මතකද? 1959 කුරුණෑගලට ගියේ. හැබැයි මම මේ වගේ ඩිග්‍රී එක කෙරුවා මේ ඉස්කෝලේ උගන්වන්න ඉස්සෙල්ලා. ඩිග්‍රී කරලා ඔක්කොම ඉවර වුණාම තමයි ඒක 1964 මේ ප්‍රින්සිපල් කරලා දැම්මේ. සිස්ටර්ට මතකම සිදුවීමක් තියෙනවද උගන්වන කාලේ වෙච්ච? මං එච්චර ඉගැන්නුවේ නෑ, ප්‍රින්සිපල් අර ඒ වැඩමයි කෙරුවේ. මට තේරුණා මේ ළමයි මේ මට එච්චර කරදර කෙරුවේ නෑ. මට මේ හුඟක් නිදහස තිබුණා ඒගොල්ලන් එක්ක. ඒ නිසා මං ඒවා ගැන එච්චර හිතුවෙත් නෑ. ඔය දැන් තමයි ළමයි ඔය මගේ ගුණ වර්ණනා කරන්නේ, මම දන්නේවත් නෑ..